2025 වසරේ මුල් දෙමස තුළ ශ්‍රී ලංකාව සංචාරක ආදායමින් ඇමරිකන් ඩොලර් බිලියන 1.12කට වඩා වැඩි ප්‍රමාණයක් උපයාගෙන ඇති අතර මෙය ගිය වසරේ මේ කාල සීමාවට සාපේක්ෂව 9.4%ක වැඩිවීමක්. 2025 මාර්තු මාසයේ පමණක් ලංකාවට ඩොලර් මිලියන 354ක ආදායමක්ද සමග සංචාරකයින් සංඛ්‍යාවද 5%ක ප්‍රමාණයකින් වර්ධනය වීමක්ද දක්නට ලැබේ. දැනටමත් 820,000කට ආසන්න සංචාරකයින් ප්‍රමාණයක් ලංකාවට පැමිණ ඇති අතර ශ්‍රී ලංකාවේ සංචාරක සංවර්ධන අධිකාරිය පවසන්නේ මිලියන 1ක ඉලක්කය අප්‍රේල් මස අවසන් වන විට ළඟා විය හැකි බවයි. ශ්‍රී ලංකා සංචාරක කර්මාන්තය 2025 වසර සඳහා සංචාරකයින් මිලියන 3ක් සහ ඩොලර් බිලියන 5කට අධික ආදායමක් ඉලක්ක කර ඇත. තවද ශ්‍රී ලංකාවේ සංචාරක කර්මාන්තය තවමත් අපගේ විදේශ විනිමය ආදායම් වලින් වැදගත්ම මූලාශ්‍රයකි.